ආයතනය, අධ්‍යාපන ආයතනය තුළ ඕත් විශ්ව පෙර පාසල මූලික කරගනිමින් මේ අධ්‍යාපන කටයුතු ආරම්භ කරන්න සූදානම් වන්නේ. ඉතාම වැදගත් තෝරා ගැනීමක්, වැදගත් අධ්‍යාපන ආයතනයක් ඔබ තෝරාගෙන තිබෙනවා මේ දරුවන්ගේ මූලික අධ්‍යාපන කටයුතු ඉෂ්ට සිද්ධ කරන්න. අපි ගෞරව පියතුමන්, අපේ සුදේශ් ජයකුමාර මහත්මයා, එතුමා ඉතාමත් හොඳ, ඒ වගේම යහපත්, ඒ වගේම දරුවන් කෙරෙන් අප්‍රමාණ ආදරයක්, කරුණාවක්, සෙනෙහසක් සහිතව මේ සමාජය තුළ ජීවත් වෙන වැදගත් චරිතයක් විදිහට අපිට හඳුනා ගන්නට පුළුවන්කම තිබෙනවා. ඒ හඳුනා ගැනීම අපි විසින් ඉෂ්ට සිද්ධ කරනු ලබන්නේ. මුළුල්ලෙහි පුංචි හාමුදුරුවන් වහන්සේලා විදිහට අපි පිරිවෙන් අධ්‍යාපනය ඉෂ්ට සිද්ධ කරද්දී, අපි පිරිවෙනේ අධ්‍යාපනය ලබද්දී එතුමා අපේ දෙමළ විෂය භාර ආචාර්යවරයා.